අපි හැමෝටම අපි තුළ මේ ලෝකෙට දෙන්න මොනා හරිම යමක් තියෙනවා. ඉතින් උදේම නැගිට්ටට පස්සේ මගේ පළවෙනි සිතුවිල්ල තමයි ඔන්න ඕක. මම මොනාද අද දවසේ මේ ලෝකෙට දෙන්නේ කියන එක. ඔන්න ඉතින් අදත් මං සාදරයෙන් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා මගේ ජීවිතෙන් තවත් ලස්සන දවසකට. ඉතින් ඉන්ස්ටග්‍රෑම් එකේ මාත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය ඉන්ස්ටග්‍රෑම් ෆලෝවර් කෙනෙක් නම් මේ වෙනකොට දන්නවා මට අපේ එන්ගේජ්මන්ට් ඇනිවර්සරි එකට හස්බන්ඩ්ගෙන් හම්බෙච්ච තෑග්ග මං ඔයාලට කිව්වා වීඩියෝ එකක් හරහා මං අන්බොක්සින් කරනවායි කියලා. ඉතින් එන්නේ ඒ දවස තමයි අද උදා වෙලා තියෙන්නේ. අන්බොක්ස් කරාට පස්සේ මට හිතට මාර ලොකු සතුටක් ආවා කියාගන්න බැරි සතුටක්. මොකද මේක මං ගොඩක් කල් ඉල්ල රික්වෙස්ට් කර හිටපු කුක්වෙයා සෙට් එකක්. ඉතින් කුක්වෙයා සෙට් එකක් කිව්වහම නිකන් කුක්වෙයා සෙට් එකකුත් නෙමෙයි. මේක මං ආසම පාටෙන් රෝස පාටෙන් ක්‍රියේට් කරපු හදපු කුක්වෙයා සෙට් එකක්. ඉතින් මං ගොඩක් ආසාවෙන් තමයි මේක අන්බොක්ස් කරනකොට පුදුම ලොකු සතුටක් දැනෙන දැක්කහම ගිෆ්ට් එක. Amore, I just want you to know I'm so thankful for this beautiful and thoughtful gift I received for for our engagement / registration anniversary. So thank you so much. I just really love it, and of course it's pink and I'm so happy I received this so I can start cooking with my pink pans and pots. Thank you so much. Love you. අද දවල්ට රහම රහ ස්පෙෂල් කෑමක් හදාන්න තමයි මං සූදානම් වෙලා ඉන්නේ. ඒ මොකද මට හම්බෙච්ච තෑග්ගට thank you කියන්නේ මම මෙන්න මෙහෙමයි. ඉතින් මං අද හදන්නේ ටිකක් චයිනීස් සහ ජැපනීස් පැත්තට හුරු ඩිෂස් කීපයක්. ඉතින් සාමාන්‍යයෙන් චීනේ ජපානයේ එහෙම ගොඩක් කෑම අපි ලංකාවේ ඒෂියන්ස්ලා කනවා වගේ ගොඩක් දේවල් එකතු කරගන්නේ නැහැ කෑමට. එක මස් එකක්, එතකොට එලෝලු පොඩ්ඩක්, ඒ වගේම බත් චුට්ටක් වගේ තමයි කන්නේ. ඉතින් එන්නේ ඒ වගේ කෑම වේලක් තමයි අද මං හදාන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මුලින්ම මං කරන්නේ මගේ අලුත් පින්ක් පොට් එකේ බ්‍රොකොලි එක තම්බ ගන්න එක.
දවස්වල ඔයාලා හැමෝම ඇත්තේ ලොකු පීඩනයක. රටේ ලෝකෙ තත්ත්වය එක්ක ලංකාවේ ඉන්න ඔයාලට මේ දවස් ටික පහු කරනකම් මේ කරදර ඉවර වෙනකන් ඉවසිල්ලක් නැතුව ඇති. නොපෙනෙන ඉදිරියක් ගැන වද වෙන වෙලාවේ අපි මේ මොහොතේ උපරිමෙන් ගත කරමු. මොකද අපට ඇත්තේ මේ මොහොත පමණයි. වෙනදටත් වඩා මේ දවස්වල අපි කරන හැම දෙයකින්ම අපි හොයන් යන්නේ සතුට. සමහරක් වෙලාවට අපිට ඒ සතුට නොලැබෙනවා ඇති. එතකොට අපි කරන්න ඕනේ මොකද්ද? මන්නම් හිතන්නේ එතකොට අපි කරන්න ඕනේ ඒ හොයාගන්න බැරි සතුට නිර්මාණය කරන එකයි. මම නම් හිතන විදියට අපේ ජීවිතේ සතුට රඳා පවතින්නේ අපේ සිතුවිලිවල ගුණාත්මක භාවය මත කියලා. ඔයාලත් එහෙමද විශ්වාස කරන්නේ? ඉතින් අද මම මුලින්ම හදන්න හිතුවේ අලුත් චිකන් රෙසිපි එකක්. ඉතින් මේ චිකන් රෙසිපි එක ඔයාලා කොහෙවත් දැකලා නැහැ. මොකද මම ගොඩක් වීඩියෝස් බලලා ඒ දේවල් වලින් එකතු කරගත්ත දේවල් ඔක්කොමත් එක්ක මම අලුත්ම නිර්මාණයක් කරා. ඉතින් සාමාන්‍යයෙන් කිචන් එක කියන්නේ ඔයා නිර්මාණශීලී වෙන තැනක් කියලා තමයි මම නම් විශ්වාස කරන්නේ. මොකද කොයි හරි අපිට නීති පනවලා නැහැ මෙන්න මේ විදියට තමයි මේ කෑම වේල හදන්න ඕනේ කියලා. ඉතින් ඒක හින්දා මම ගොඩක් දේවල් එකතු කරගෙන ටිකක් වෙනස් විදිහේ මගේම විදිහේ රෙසිපි එකක් තමයි අද මේ හදන්නේ. ඔන්න දැන් ටිකක් මගේ ඇඟට කලබල ගතියක් ඇවිල්ලයි තියෙන්නේ. ඒ මොකද හස්බන් දවල්ට කන්න එන වෙලාව ගොඩක් ලං වෙලයි තියෙන්නේ. ඉතින් එයා එන්නේ පොඩි වෙලාවකට කන්න. ඒකින්ද ඉක්මනින් කෑම එක හදලා එතකොට ඒක ලස්සනට සර්ව් කරලා මොකද අද ස්පෙෂල් කෑමක් නේ මන් දෙන්නේ. ඒක ලස්සනට ගානිෂ් කරලා සර්ව් කරලා දෙන්න ඕනේ එයා ඉක්මනින් කාලා යන්නත් ඕනේ හින්දා. ඔන්න දැන් නම් ඔක්කොම වෙලාවට ගාන්ට කලාවට ඉවර කරා. ඉතින් දැන් බලමු කොහොමද මන් ලස්සන්ට ඩිෂ් එක හදන්න කියලා.
ඔන්න දැන් මං කනකොට තමයි මට තේරෙන්නේ කෑම එක කොච්චර රසද කියලා. සාමාන්‍යයෙන් මං උයනකොට පුරුද්දක් විදිහට කෑමවල රස එහෙම බලන්නේ නැහැ. සමහරක් විට ඒක හොඳ පුරුද්දක් වෙන්නත් පුළුවන්, නරක පුරුද්දක් වෙන්නත් පුළුවන්. මොකද සමහරක් වෙලාවට කෑමවල ලුණු එහෙම වැඩි වෙලා හෝ අඩු වෙලා හරි තිබ්බොත් මම දන්නේ නැහැ. මොකද මං ඒක බලන්නේ නැති හින්දා. ඒ කොහොම වුණත් අද කෑම හරිම රසයි. මං හිතනවා හස්බනුත් ආසාවෙන් එන්ජොයි කරන්න ඇති කියලා. කෑම කාලා ඔක්කොම කරලා ඉවරයි. දැන් මං ආවා කාමරේ පැත්තට පොඩ්ඩක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා හිතුවා. මගේ Pink Diaries by 𝗗𝗫 online shop එක හරහා මේ සති දෙක ඇතුළතද විතර එකතු වෙච්ච orders ගොඩක් තියෙනවා මං ගාව. ඉතින් මේ orders ටික දැන් ලංකාවට යවන්න රෙඩි කරලා තියෙන. ඉතින් ඒ shipment එකට උමන හැමදේම දැන් රෙඩි වෙලා ඉවරයි. මං හිතුවා යවන්න කලින් මගේ YouTube viewers-ලත් එක්කත් මේ දේවල් share කරගන්න ඕනේ කියලා. මොකද මං කලින් නම් මගේ Pink Diaries එක ගැන හැමදාම කතා කරනවා. ඒ වුණාට දැන් වෙනකොට මට handle කරගන්න බැරි තරම් customers-ලා මාත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් මම limited number of customers-ලාට විතරයි එක collection එකකදී serve කරන්නේ. ඉතින් මොකද එච්චර කස්ටමර්ස්ලා එන හින්දා. ඉතින් ඒ කස්ටමර්ස්ලාගෙන් එකතු වෙච්ච ඕඩර්ස් තමයි මෙන්න මේ මගේ කාමරේ පුරාවටම දැන් එකතු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පෙන්වන්න ඕනේ කියලා හිතුවා මේ ලස්සන Pink Diaries by 𝗗𝗫 online shop එක හරහා යුරෝපයේ ඉඳන් ලංකාවට මං එවන්නේ මොනවාද කියලා. ඉතින් අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව ගිහිල්ලා බලමු. ලස්සන පිජාමාස්, එතකොට bags, shoes ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද. ඉතින් ඔයාලත් ආසයි නම් ඔයාලට පුළුවන් මට මැසේජ් කරන්න මෙන්න මේ නම්බර් එකට Pink Diaries by 𝗗𝗫 online shop එකේ WhatsApp නම්බර් එක මේ. ඉතින් ඒකට මැසේජ් එකක් දාලා කැටලොග් එක රික්වෙස්ට් කරන්න. මම ඔයාලට මොනවාද තියෙන්නේ දැනට මොනවාද තියෙන්නේ කියලා WhatsApp through එවන්නම්. ඉතින් කියන්න ඕනේ මම limited number of customers වලට විතරයි serve කරන්නේ එක collection එකකදී. මොකද ගොඩාක් දේවල් යවන්න බෑ. මට පුළුවන් ප්‍රමාණය තමයි අපි යවන්නේ. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු. ඉතින් මේ තියෙන්නේ Pink Diaries by 𝗗𝗫 online shop එක හරහා මේ දවස්වල available වෙලා තිබ්බ පිජාමාස්, ඒ කියන්නේ රෑට අඳින ඇඳුම්. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ දේවල් යුරෝපයේ ඉඳන්, යුරෝපය කියන්නේ ඉතාලියේ ඉඳන් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න ආසාවෙන් කැමැත්තෙන් ඉන්නව නම් අනිවාර්යයෙන්ම Pink Diaries by 𝗗𝗫 online shop එකත් එක්ක contact වෙලා ඔයාලට පුළුවන් මේ දේවල් order කරන්න. වගේම මේ තමයි මේ සැරේ ලංකාවට යවන්න තියෙන bags, එතකොට pouches, ඒ වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ.
එතකොට ගෙදරට දාන ස්ලිපර්ස් ඒ වගේ දේවල් හැම දෙයක්ම Big Diaries by කෞෂි shop එක හරහා ඔයාලට ගන්න පුළුවන්. ගොඩක් ආදරේ ගොඩක් ස්තුතියි ඔයාලා හැම දෙනාටම අද දවසේ මාත් එක්ක ගත කරන්න එකතු වුණාට. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකේනොත් ඔයාලගේ ජීවිතේට යම් කිසි දෙයක් එකතු කරගන්න ඇති කියලා. ඉතින් හැමදාමත් මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් නැවතත් හම් වෙනකම් ඔයාලා හැමෝටම ආදරේ. Ciao!